මොකද්ද පුපුරන හඬක් ඇහුණා? ඇත්ත තමයි. මේ මීටරේ ගොඩාක් වැඩියෙන් පෙන්නන්නේ. දැන් නම් මට ඒක ඇහෙන්නේ නෑනේ. ඒයි ඔයාලා මොනවද කරන්නේ? අපි මේ දැන් දෙයක් හොයාගත්තා. සෑහෙන ලොකු සද්දයක්. නිකන් බොරු කියන්න එපා. මොන දේ වුණත් දැන් ඒක ඇහෙන්නේ නැහැ. මං දන්නවා තවත් වෙලා ඔයගොල්ලෝ මෙතන වැඩ කරන්න කැමතියි කියලා. ඒ වුණාට මාත් ඔතන වැඩ කරන්න කැමතියි පොඩි විවේකයකටත් එක්ක. අද අපේ පඩියට හරියන අපි වැඩ කරලා ඉවරයි ස්ටීව්. ඒක නෙවෙයි. මං හිතන්නේ අපිත් එක්ක කවුරු හරි සම්බන්ධ වෙන්න හදනවා ඇති. කවුරු වුණත් එයා අපේ ළඟට ඇවිල්ලා ඉන්නේ. ඕක ටිකක් නවත්තනවද? ඔය සද්දෙ හින්දා මට නිදා ගන්නවත් විදියක් නෑ. ආ ඔයා නැගිට්ටද? අපි ඔයාව ඇහැරවන්න තමයි හැදුවේ. දැන් නගරයකට කිට්ටු වෙලා ඉන්නේ. අපි කන්න මොනවා හරි හොයා ගන්න ඕනේ. මට හරි බඩගිනි. ඔව් ඔව්. ඒ වුණාට අපි කාලා තාම පැය දෙකක්වත් ගිහිල්ලා නෑනේ ෂැගි. ඇත්ත. ඒ වුණත් මේ වාහනේ එනවලා මට හරි බඩගිනි. අනිත් එක අපි දෙන්නගේ වෙලාවේ හැටියට නම් පැය 14කට වැඩිය ගිහිල්ලා. Yeah. එන්න එන්න මේ දූවිලි කුණාටුව වැඩි වෙනවා වගේ. හත්වලාවේ මට පාර පේන්නෙත් නෑනේ. මේ මොකද්ද මේ පාර? මොකද්ද ඒ සද්දේ? හැමෝම හොඳින් නේද? Yeah. අනේ මං දවුලක් නෑ. මොකද්ද අපි ඒ දැක්කේ? මම නම් දන්නේ නෑ. මොකක් වුණත් මහා විශාල දෙයක්. ඒක ජෙට් එකක් වත්ද? මං නම් ඒ වගේ ජෙට් එකක් කවදාවත් දැකලා නෑ. ඔයගොල්ලෝ දැක්කනේ ඒක ගිය වේගෙ. රේඩියේටරේ ඉවරයි වගේ. මේ බලන්න. මං හිතන්නේ පිච්චිලා. ඒයි අර තියෙන්නේ නගරයක් වගේ. මං හිතන්නේ එතනට වැඩි දුරක් නැතුව ඇති. ඔයා කියන්නේ මේ කාන්තාරය හරහා අපිට ඇවිදින්න කියලාද? මේ මහා රෑ. මං නම් ඔයාව වඩාගෙන යන්නේ. මේ වැලි සරුපයෝ එහෙමත් ඇතිනේ. Yeah, rattlesnake. ඒයි මට නියම අදහසක් ආවා. ඔය කට්ටිය කාන්තාරය හරහා යන්න අපි දෙන්න වාහනේ ආරක්ෂා කරන්න මෙතන ඉන්නම්. හරිනේ? අන්න වැඩේ. ඒක නම් හරීම නිර්භීත වැඩක් ස්කූබී. ස්තුතියි. ආ ඕක මොකද්ද? එහෙනම් හරිනේ. අපි යමු. අපි එනකම් පරිස්සමෙන් ඉන්න. කෑම ටිකකුත් හොයාගෙන එන්න. මං දන්නවා අපේ වෙල්ම කෑම හංගන තැන ස්කූබී. හොයාගෙන කමු. අපෝ ඉතුරු වෙලා තියෙන්නේ එකම එකයි වගේ ස්කූබී. අපෝ මගේ. ඒක මගේ. මගේ. මේ මගේ. මගේ. මකට මට මගේ මේක මගේ මගේ මගේ. යාන්තම් ඇති ස්කූබී අපි ගිහිල්ලා භාගෙ භාගෙ බෙදාගෙනවත් කමු. ජැකලෝ අන් තියෙන ආවේ මං හිතුවා එහෙම උන් දැන් නෑ කියලා. ඒක තමයි. ඒයි අන් තියෙන ආවා අපේ විස්කෝතු. ඒයි. ඔහොම ඉන්නවා. හොර. ගෙඩියක් අල්ලගන්න මට. අනේ අම්මියා. හොර ගෙඩිය රිංගුවා නේද ඇතුළට? ඒ ස්කූබි, අර මොකද්ද අර දිස්නේ දෙන්නේ? මං දන්නේ කොහමද? අපි දෙන්නගේ පිටිපස්සේ කවුරු හරි ඉන්නවා නේද ස්කූබි? යා. හරියට බය හිතෙනවා. බය හිතෙනවා නේද? මේ මොකද මේ? පිටසක්වල ජීවීන් අපි පස්සේ එලවගෙන ආවා. බය හිතෙනවා. පිටසක්වල ජීවීන් කො මොකෙක්වත් පේන්නේ නෑනේ. ඇත්තමයි. උන් කොළම කොළ පාටයි සෙවල තියෙනවා. ලොකු ගෙම්බන්ගේ වගේ ඇස් කෙටි තියෙනවා. අඩි 8ක් විතර උසයි, දිලිසෙනවා. අනේ ඌට ලොකු ලොකු ඇඟිලි තිබුණා. තව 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 අර මේ අර මේ මේ කේක් තියෙනවා, කේක්. ඕගොල්ලෝ දන්නවද ඔය කියන පිටසක්වල ජීවීන් ගැන? ඒක එච්චර දෙයක් නෙමෙයි බබෝ. හුඟක් අය දැකලා තියෙනවා ඒගොල්ලන්ව. ඇත්තටම? අනේ. ඔව්, ඒක හින්දාම තමයි අපි කළුවර වුණාම වැඩි එළියට යන්නේ නැත්තේ. තේරුණාද? ඔයත් පිටසක්වල ජීවීන් දැකලා තියෙනවද? ආපෝ නෑ. රෑට පේන අමුතු එළියයි අමුතු සද්දේ විතරයි මං දැකලා තියෙන්නේ. ඒත් අරයව නම් ඒගොල්ලෝ අල්ලගෙන ගියා. ඒක තමයි මම හූනා කියන්න වගේ කිව්වේ, පිටසක්වල ජීවීන් එන්නේ මේ පෘථිවිය යටත් කරගන්නට. එයාගේ නම තමයි ලෙස්ටර්. එයාට ටිකක් පිස්සු වගේ. ලෙස්ටර් මං කිව්වනේ සද්ද නැතුව පැත්තකට වෙලා ඉන්නයි කියලා. ඕකට එච්චර කෑ ගහන්න ඕනේ මං කතාව අහගෙන ඉන්නම්. එයා හිතන්නේ උන් එයාව ගෙනියලා පරීක්ෂා කළා කියලා. මොනවා පරීක්ෂා කළා? දන්නවද? දැන් මාසෙකට ඉස්සෙල්ලා මේ පළාතේ විශාල හරක් තොගයක් අබිරහස් විදිහට අතුරුදහන් වුණා. ඔව්, හුඟක් අය මේ නගරේ දාලා යන්න ගියා. ඔයාලා මේවා කන්න කැමති ඉන්නේ. සමාවෙන්න, ඇත්තද ඔයා පිටසක්වල ජීවීන් සමග සම්බන්ධකම් පවත්වනවා කියන කතාව? ආන්න පුංචි නෝනට තේරුණා. ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ යානෙට මාව ගෙනිච්චා. ඇත්තට? ඔහොම ඈඳි ගන්නට.